හරි. මල්ලක් ඇවිල්ලා තියෙනවා යාළුවනේ. මල්ල ලියන්න තමයි හදන්නේ. අපි බලමු මේ මල්ල මොනවාද තියෙන්නේ කියලා. ගොඩක් අයට වටින මල්ලක් වෙන්න ඕනේ මේකේ තියෙන්නේ. ටක් ගාලා මල්ල කඩලා අපි බලමු මල්ලේ මොනවද තියෙන්නේ කියලා. ඔන්න ලස්සන ගවුමක් ඇවිල්ලා තියෙනවා මේ. ලස්සන ගවුමක් ඇවිල්ලා තියෙනවා. සුපිරිම සුපිරි ගවුමක්. නෑ අර මං කියන්නේ අර ටිකක් ලොකු සයිස් වලට අඳින 25 වගේ යනකම් යන ගවුමක් තමයි තියෙන්නේ. ඒ තියෙන්නේ හරි. අපි බලමු මේ තියෙන්නේ. අපි ගවුම බලමු දිග ඇරලා කොහොමද කියලා. අපි මේ ගවුම අපි ඔයාට කොහොමද ඔන්න මේ ලස්සන ගවුමෙත් සයිස් පහක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ. ලස්සන ඒ ගවුම සයිස් පහක් තියෙනවා. අපි නිකන් බලමුද සයිස් එක කොහොමද කියලා අලුතෙන් ආපු ගවුමේ. මේකේ ෂෝල්ඩර් එක තියෙනවා 14 මාරක් විතර. ෂෝල්ඩර් එක 14 මාරයි. එතකොට මේකේ පපුව තියෙනවා 38. ඒ කියන්නේ XL කියන එක පපුව 38ට තියෙනවා. ෂෝල්ඩර් එක 14 මාරක් 15ක් විතර පපුව 38. මැටීරියල් එක හොඳයි ගවුමක් අඳින්න 1990ට දෙන්න උස අඟල් 45යි. එතකොට මේකේ XL size එකේ පාට පහක් තියෙනවා. ඊට පස්සේ ආයෙ තියෙනවා 2XL කියලා. මේ තියෙන්නේ 2XL කියලා සයිස් එකක් තියෙනවා. 2XL එකේ ඔයගලන්ට එනවා මේකේ ෂෝල්ඩර් එක ඒකත් 14 මාරයි. බස්ට් එක තියෙනවා 40ට අඩුවෙන්. 2XL එකේ 40ට අඩුවෙන් තියෙන උස 45ක් තියෙනවා. ආයෙ තියෙනවා 3XL කියලා සයිස් එක. මේ 3XL එක 1990ට ඉතින් චූටි ගාණක් නේ නේද? අරගෙන හැමදාම ඇඳුම් අඳින්න පුළුවන්. ඒකේ ෂෝල්ඩර් එක 16ක් තියෙනවා. ඒකේ බස්ට් එක තියෙනවා 42. පපුව 42කට තියෙනවා 3XL එක. ඊට පස්සේ උස තියෙනවා අඟල් 44ක් 45ක් තියෙනවා. 4XL එක. මේ තියෙන්නේ 4XL එක. 4XL එකේ හරි. එතකොට මේකේ තව තියෙනවා 4XL කියලා එකක්. 4XL එකේදී අපි ෂෝල්ඩර් එක එනවා 16යි, බස්ට් එක එනවා ඔයාට 44. 4XL 44ට එනවා බස්ට් එක. ඔයාට මේ පුරුදුම ගවුම තමයි මේ දෙන්නේ. උස අඟල් 46යි. ඊට පස්සේ තියෙනවා 5XL. 5XL එක මෙන්න මේ විදියට තියෙනවා. ඔයා මෙෂර්මන්ට් එක හරියට අරගන්න සාක්කු දෙකකුත් තියෙනවා, යටින් කර්ව් එක තියෙනවා, ෂෝල්ඩර් එක 16 මාරයි. ඊට පස්සේ මෙතන තියෙනවා අපුව 46ට අඩුවෙන්. 46ට අඩුවෙන් මෙන්න මේ ගවුම අඳින්න පුළුවන්. ඉතින් මේ ගවුම් ටික අලුතෙන්ම ආපු දැන් මේ දැන් ආවා විතර වට පෙන්නන්න. උස 46යි. ඒතර මේකේ සයිස් ටික ඒ විදියට තියෙනවා. සයිස් තියෙනවා. ඔයා ඉතින් බලලා පාට ටික තියෙනවා. ඔයා ඉතින් බලලා WhatsApp එක කරන් අපි පස්සේ වීඩියෝ එකක් පාට පහෙන් තමයි සයිස් ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ පෙන්නපු පාට වලින් තමයි සයිස් ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ මේ විදියට. හොඳේ. හරි. එතකොට XL, 2XL, 3XL, 4XL, 5XL, XL කියන්නේ පපුව 38, 40, 42, 44, 46 වෙනකන් තියෙනවා. හරි. ඔය තියෙන්නේ මේ ගවුන් ටික තව ඕන තරම් ගෙනලා දෙන්න. මේ තියෙන්නේ ඒවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක ඇති ඊයේ තව ඉරි ගවුමක් පෙන්නුවා. ඒ ඉරි ගවුම වීඩියෝ එක මම දාලා තියෙනවා. මෙන්න ඉරි ගවුම ඇති වෙන්න ඇවිල්ලා තියෙනවා. තව ඕන තරම් ඇවිල්ලා තියෙනවා. මේකට පුදුම ඉල්ලුමක් නේ තියෙන්නේ. මේකට තියෙන ඉල්ලුම ගැන මටත් හිතා ගන්න බෑ. ඒකයි වෙන්නේ. ඔන්න ටක් ගාලා WhatsApp එකක් දාගන්න. හෝල්සේල් ගන්න අයට වෙනම දෙනවා. රිටේල් ගන්න අයට වෙනම දෙනවා. ඉරි ගවුම් ටික. ඒ වීඩියෝ එක මම ඊයේ දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් මෙන්න මේ ඉරි ගවුමක් ඕඩර් කරගන්න. තව ගොඩාක් සයිස් තියෙනවා. එහෙනම් ඔන්න ඉරි ගවුමක් ලස්සනයි. අපි එකක් පෙන්නන්නම් මේ විදියට. මේ ගවුම් වීඩියෝ එක අංකේ 28යි 55. 28යි 55 කියන අංකේ වීඩියෝ එකෙන් අලුත් ගවුමක් ඊයේ දාපු වීඩියෝ එක. ඒ කියන්නේ අපි දැම්ම එක දෙවෙනිදා. ඔය හතර වෙනිදා දාපු වීඩියෝ එකේ තියෙනවා. අද පස් වෙනිදා මෙන්න තියෙනවා මෙන්න මේ ඉරි ගවුම. ඉතින් බෙල්ට් එකකුත් දාන්න පුළුවන් ලස්සන ඉරි ගවුම, සාක්කුයි ඔක්කොම එක ලස්සනම ලස්සන ගවුම. හරි එහෙනම් මේ ගවුම 2750 ඒකේ වීඩියෝ එකක් තියෙනවා. අර ගවුමට වීඩියෝ එකක් තාම දාලා නෑ. එහෙනම් WhatsApp එකක් දාලා මේ ඇනවුම් කරගන්න. තව ගොඩාක් ප්‍රොමෝෂන් තියෙනවා. බෙඩ්ෂීට් ප්‍රොමෝෂන් එකක් දාලා තියෙනවා. අපේ ලයිව් වීඩියෝත් එක්ක එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු.